නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ඝන තම තම ජාලං ඩංස වායෝ මුනින්දෝ අධිගත වර ඥානා ලෝක හේතු හිතස්ස සිව පටිලබනත්තං චාපි දිබ්බක්ඛි ඥානං දස බල මුනිනෝහං දීප පූජං කරෝමි. සුගන්ධිකාය වදනං අනන්ත ගුණ ගන්ධිනා සුගන්ධිනාහං ගන්ධේන පූජයාමි තථාගතං. අධිවාසේතු නෝ භන්තේ පානීයං පරිකප්පිතං අනුකම්පං උපාදාය පටිගණ්හාතු මුත්තම. අම්හාකං භගවතෝ එවං කල්යාණෝ කිත්ති සද්දෝ අප්පුග්ගතෝ යෝපි සෝ භගවා අසීත්‍යනුව්‍යංජන ප්‍රතිමණ්ඩිත ද්වත්ත්‍රිංසාකාර මහා පුරිස ලක්ඛණ විචිත්ත රූප කායෝ යස මහන්ත පුඤ්ඤ මහන්ත තාම මහන්ත ඉද්දි මහන්ත පඤ්ඤා මහන්තානං පාරගතෝ අසමෝ අසම සමෝ අප්පටිමෝ අප්පටි සමෝ අප්පටිභාගෝ අප්පටි පුග්ගලෝ අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස දම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. ඉමේහි ගුණේහි සමන්නාගතං සම්මා සම්බුද්ධං නිබ්බානත්තාය සිරසා නමාමි. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති. ඉමේහි ගුණේහි සමන්නාගතං සකල ලෝක විමෝහ කම්මෝහ. දංසකං පවරණීයානිකං සද්ධම්මං නිබ්බානත්තාය සිරසා නමාමි. සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. ඉමේහි ගුණේහි සමන්නාගතං අනරුත්තම දක්ඛිනෙය්‍යං පවර සංඝ රතනං නිබ්බානත්තාය සිරසා නමාමි. බුද්ධ ධම්මාච පච්චේක බුද්ධ සංඝාච සාමිකා දාසෝ හස්මි මේ තේ සංගුණන්ටාතු සිරේ සදා තිසරණං තිලක්ඛනුපෙක්ඛං නිබ්බාන මන්ති මං සුඛං සුවං දේ සිරසා නිච්ඡං ලභාමි ත්‍රිවිධමහං තිසරණං ච සිරේටාතු සිරේටාතු තිලක්ඛණං උපෙක්ඛා ච සිරේටාතු නිබ්බානං ටාතු මේ සිරේ බුද්ධේ සකරුණේ වන්දේ ධම්මේ පච්චේක සම්බුද්ධේ සංඝේ ච සිරසායේව තිදානිච්ච නමාමහං නමාමි සත්තුනෝ වාද අප්පමාද වචනන්ති මං සබ්බේ පිචේති වන්දේ උපජ්ජාචරියේ මමං මයිහම්ප නාම තේජේන චිත්තම් පාපේහි මුච්ඡතං බුද්ධං ධම්මං ච සංඝං සුගත තනුභවා ධාතු යෝ ධාතු ගබ්බේ ලංකායං ජම්බුදීපේ තිදස පුරවරේ නාග ලෝකේ ච තූපේ සබ්බේ බුද්ධස්ස බිම්බේ සකල දස දිසේ. කේස ලෝමාදි ධාතුං වන්දේ සබ්බේපි බුද්ධං දස බල තනුජං බෝධි චෛත්‍යං නමාමි. මහා කරුණා රස ප්‍රතිමණ්ඩිතස්ස අනන්ත ඥානස්ස අසාධාරණ පඤ්ඤස්ස දස පාරමී බල සමුදිතස්ස දස බල සමන්නාගතස්ස අපරිමේය ගුණ සාගරස්ස අම්හාකං සත්තුනෝ සරස රංසි ජාල පරිකිඤ්ඤං සම්බුද්ධ පූජිතං සිරි බෝධි රාජං සිරසා නමාමි. වන්දාමි චේතියං සබ්බං සබ්බඨානේ සුපතිට්ඨිතං ශාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං සකලං සදා යස්ස මූලේ නිසින්නෝව සබ්බාරි විජයං අකා පත්තෝ සබ්බං යුතං සත්තා වන්දේ තං බෝධිපාදපං ඉමේ තේ මහා බෝධි ලෝකනාථේන පූජිතා අහම්පි තේ නමස්සාමි බෝධි රාජා නමස්තුතේ. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං කමමේ භන්තේ භූරි පඤ්ඤ තථාගත. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං කමමේ ධම්ම සන්දිට්ඨික අකාලික. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං කමමේ සංඝ සුපටිපන්න අනුත්තර. සාදු සාදු සාදු. සෙත් පිරිත් සූත්‍රයක් සජ්ජායනා කරනවා. හැම දෙනාට සියලු යහපත සැනසිල්ල අභිවෘද්ධියම සැලසේවා කියන ප්‍රාර්ථනාවෙන්. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමිච්ඡ.. සක්ඛෝ උජුච සුජුච සුවචෝ චස්ස මුදු අනතිමානී සන්තුස්සකෝ ච සුභරෝ ච අප්පකිච්චෝ ච සල්ලොක්ක උත්ථි සන්තින්ද්‍රියෝ ච නිපකෝ ච අප්පගබ්බෝ කුලේසු අනනුකිද්දෝ නච කුද්දං සමාචරේ කිංචි යේන විඤ්ඤෝ පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khemino හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා යේ කේචි පාන භූතත්ථි තසාවා ථාවරා අනවශේෂා දීඝා වා යේ මහන්තා වා මජ්ක්‍ධිමා රස්සකානුකතුලා දිට්ඨා වා යේව අද්දිට්ඨා යේ ච දූරේ වසන්ති අවිදූරේ භූතා වා සම්භවේසී වා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා නපරෝ පරං නිකුම්භේත නාති මඤ්ඤේත කත්ථචිනං කංචි භ්‍යාරෝසනා පටිඝ සංඥා නාඤ්ඤ මඤ්ඤස්ස දුක්ඛ මිච්ඡෙය්‍ය මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං උද්දං මෙත්තං ච සබ්බ ලෝකස්මිං මාන සම්භාවයේ අපරිමාණං උද්දං අධෝ ච තිර්යංච අසම්බාධං අවේරං අසපත්තං තිට්ඨං චරන් නිසින්නෝ වා සයානෝ වා යාව තස්ස විගත මිද්දෝ ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු දිට්ඨිංච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය ගේධං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති. ඒතේන සච්ච වජ්ජේන සොත්ති තේ හෝතු සබ්බදා. ඒතේන සච්ච වජ්ජේන සබ්බ රෝගෝ විනස්සතු. ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ. විනස්සතු මා තේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ බුද්ධානුභාවේන සබ්බ ධම්මානුභාවේන සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ. නක්ඛත්ත යක්ඛ භූතානං පාපග්ගහ නිවාරණා පරිත්තස්සානුභාවේන හන්තු තේ සංඋපද්දවේ. සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානං ච යම් බලං අරහන්තානං ච තේජේන රක්ඛම් බන්ධාමි සබ්බසෝ. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා. සාධු සාධු සාධු. ශ්‍රද්ධාවන්ත පින්වතුනි, අද දවසෙත් මේ සන්ධ්‍යා කාලයේ ලොවුතුරා විරාගී බුදුගුණ සිහි කරමින් සජ්ජායනා කරමින් උතුම් ලෙසින් සම්බුද්ධ පූජාව පවත්වාගෙන බුද්ධ වන්දනාවන් සිදු කරගෙන හැම දෙනාටම ආශිර්වාදයේ පිණිස උතුම් වූ කරණීය මෙත්ත සූත්‍රය සජ්ජායනා කරලා උතුම් පිනක් ආශිර්වාදයක් ජීවිතයට සලසාගෙන ඒ උදාර පින්කම නිමාවට පත් වෙන මොහොත. ඉතින් මේ වෙලාවේ බුදුරජාණන් වහන්සේගේ අනන්ත වූ විරාගී ලොවුතුරු ගුණ සිහි කිරීමෙන් ශ්‍රී සද්ධර්මයේ ආර්ය මහා සංඝරත්නයේ ගුණ සිහි කිරීමෙන් උතුම් තෙරුවන් සතු සූවිසි මහා ගුණ බලයන් සිහි කරමින් උතුම් බුද්ධ වන්දනාව සිදු කිරීමෙන් රැස් කළ සියලු පුණ්‍ය ධර්මයෝ පළමු කොට ලෝකයත් සම්බුද්ධ ශාසනයත් ඔබ අපව ආරක්ෂා කරන සියලු දෙවියෝ සතුටින් අනුමෝදන් වෙත්වා, අනුමෝදන් වෙත්වා, අනුමෝදන් වෙත්වා. මේ උදාර පින අනුමෝදන් වන දෙවියන්ගේ ධාර්මික වූ ආශිර්වාදය ආරක්ෂාව අද දිනේ දාන පූජාව වෙනුවෙන් දායකත්වය දක්වමින් බොහෝම ශ්‍රද්ධාවෙන් ගෞරවයෙන් දහවල් කාලේ දාන වස්තු සම්පාදනය කරගෙන පැමිණිලා කාර්යබහුල අවිවේකී ජීවිතයක් ගත කළත් ඒ කටයුතු වෙනුවෙන් කාලය වෙන් කරගෙන අද දවසේ දායකත්වය ගත්ත ධනුෂ්ක තීක්ෂණ මහත්මයා, ඒ වගේම මේ අංජනා මහත්මිය ඇතුළු පින්වත් හැම දෙනාට දෙවියන්ගේ ආශිර්වාදය ආරක්ෂාව රැකවරණය සලසා ලැබේවා.. ඒ වගේම ඊයේ දිනේ දාන පූජාව වෙනුවෙන් දායකත්වය ගත්ත ඒ උපවංශ බණ්ඩාර මහත්මයාටත් ඒ පවුලේ හැම දෙනාටම දෙවියන්ගේ ආශිර්වාදය, ආරක්ෂාව, රැකවරණය සලසා ලැබේවා. සියලු දෙවියන්ටත් මේ පින අමා මහ නිවනින් සැනසීම පිණිසම හේතු වාසනා වේවා. සාදු සාදු සාදු. රැස් කළ උදාර පිනේ අනන්ත ආනුභාවය නමින් ජන්මාන්තරගත සියලු ඥාති මිත්‍රාදීන්ටත් අනුමෝදන් වේවා. ඒ අයගේ පරලොව ජීවිත, සසර ජීවිත සුවපත් වේවා, සැපවත් වේවා, අමා නිවනින් සැනසීම ලබත්වා. සාදු සාදු සාදු. රැස් කළ උදාර පිනේ අනන්ත පුණ්‍යානුභාවයෙන් ගුණ අනුහසින් ධනුෂ්ක තීක්ෂණ මහත්මයාටත් අංජනා මහත්මියටත් ඒ වගේම විශේෂයෙන් තරමක් අසනීප තත්ත්වයෙන් පසුවන ඒ ධනුෂ්ක තීක්ෂණ මහත්මයාගේ ආදරණීය පියතුමාණන්ටත් ඒ වගේම මව් දෙමව්පියන් ඇතුළු දෙපාර්ශ්ව මව් දෙමව්පියන්ටත් මේ උදාර පිනේ අනන්ත ආශිර්වාදයෙන් නිදුක් නිරෝගී සුවය දිගා සිරි සම්පත් සැලසේවා. ඒ වගේම උපවංශ බණ්ඩාර මහත්මයාගේ ඒ මව්පියන් දෙපළ ප්‍රධාන කොට පවුලේ හැම දෙනාටම මේ උතුම් පිනේ අනන්ත ආශිර්වාදයෙන් නිදුක් නිරෝගී සුව දිගා සිරි සම්පත් සැලසේවා. තව තවත් ජීවිතේ කල්යාණ මිත්‍ර සත්පුරුෂ ඇසුර සැලසේවා. දාන ආදී පින්කම් සිදු කරගන්නවා වගේම සීලාදී ගුණත් දියුණු කරගෙන භාවනාදී ප්‍රතිපත්ති ජීවිතේ පූර්ණය කරගෙන මේ ගෞතම බුදු සසුනේම අමා නිවනින් සැනසෙන්නට මේ පින්පෙත් හේතු වාසනා වේවා. සාදු සාදු සාදු. හැම දෙනාටම ආශිර්වාද කරනවා. අනන්ත බුද්ධාදී රත්නත්‍රයේ සූවිසි මහා ගුණ බලයෙන් සියලු යහපත වේවා, සැනසිල්ල වේවා. දුක් කරදර පීඩා දුරු වේවා. අසනීප තත්ත්වයෙන් පසුවන පින්වත් හැම දෙනාට ඇති වෙලා තිබෙන රෝගාබාධයන් දුරු වෙලා කායික මානසික සුවය සැලසේවා. හැම දෙනාට සියලු ආකාරයෙන් සියලු යහපත උදා වේවා. ගන්නා හෙළනා හුස්ම රැල්ලක් පාසා ඔසවනා තබනා පියවරක් පාසා අනන්ත බුද්ධාදී රත්නත්‍රයේ ගුණ බලයෙන් පිහිට ආශිර්වාදය ආරක්ෂාව ජීවිතවලට සැලසේවා කියලා ආශිර්වාද සෙත් ප්‍රාර්ථනා කරනවා. අභිවාදන සීලිස්ස නිච්චං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයු වණ්ණෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනා තේ සමිජ්ඡතු. සුවපත් වේවා, සුවපත් වේවා, සුවපත් වේවා..